සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම Money Wave LK YouTube channel එකට. ඔයත් කැමතිද නිකන් YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරන වගේ තප්පර 30 40 50 ෂෝට් වීඩියෝ අප්ලෝඩ් කරලා අතට ගාණක් උපයා ගන්න? එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයාලට දැනගන්න පුළුවන් කොහොමද මේ විදිහට පොඩි පොඩි ෂෝට් වීඩියෝ විතරක් අප්ලෝඩ් කරලා මාසෙට සාමාන්‍ය ලොකු ගාණක් හොයන්නේ කියලා. අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ විදිහට සල්ලි හොයන්නේ කියලා. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයා මෙන්න මේ බසර් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඔයා ඊට පස්සේ ඉන්ස්ටෝල් කරගත්තාම මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතනින් ඔයා අලුත් ඇකවුන්ට් එකක් හදාගන්න Google කියන එක හරි ක්‍රියේට් ඇකවුන්ට් කියන එක හරි දීලා අලුත් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න ඕන. මම මෙතනින් Google තෝරලා ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්නවා. මේක ගොඩක් ලේසි හින්දා. ඊට පස්සේ මෙතනින් කන්ටිනියු දෙන්න. හරි, ඊට පස්සේ මෙතනින් එනවා choose your sports කියලා. ඔයාලට මෙතනින් ඔයා කැමති දේවල් ටිකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනින් ගොඩක් මෙතනින් ස්පෝට් විතරයි. ඒ කියන්නේ ස්පෝට් වලට තමයි ගොඩක් තියෙන්නේ මෙතන. ඔයාලට මෙතනින් ඔයා කැමති ස්පෝට් ටිකක් තෝරගන්න. මාත් මේ විදිහට කැමති දෙක තුනක් නිකන් තෝරගන්නවා. ඊට පස්සේ යට තියෙන මේ කන්ටිනියු කියන එක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් add your name and username කියලා. ඔයා මෙතනින් ඔයාට කැමති username එකකුයි ඔයා කැමති විදිහට ඔයාගේ නමකුයි දාලා මෙතනින් next කියන උඩ දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් ඔයාගේ ජෙන්ඩර් එක දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාගේ වයස දෙන්න. ඊට පස්සේ ඔයාලට කැමති නම් මෙතනින් ප්‍රොෆයිල් පික්චර් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ got referred කියලා මේ කෝඩ් එකක් තියෙනවා. ඔයාලට මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ කෝඩ් එක දාලා තියන්නම්. අනිවාර්යයෙන් මේ කෝඩ් එක ටයිප් කරන්න. මේ කෝඩ් එක ටයිප් කරලා පස්සේ ඔයාලට පොයින්ට් 100ක් හම්බ කරගන්න පුළුවන් මේකේ ඇප් එකෙන්. ඔයාලට දැන් මේ යටින් බලා ගන්න පුළුවන් S අකුරක මාක් එකක් තියෙනවා. ඔයාලා මෙන්න මෙතන යන්න ඕන. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයා හදාගත්ත ඇකවුන්ට් එක මෙතනින් පෙන්වෙනවා. ඔයාගේ ඇකවුන්ට් එකේ නම විස්තර ඔයාලට වීඩියෝ දාන්න පුළුවන් ඒවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. උඩින් තියෙනවා claim 100 points කියලා. ඔයාලට මේ පෙන්වන්නේ ඔයා අර කෝඩ් එකක් ගහපු හින්දා ඔයාට හම්බ වෙන පොයින්ට්ස් 100ක් හම්බ වෙනවා. අන්න ඒ 100 තමයි මෙතනින් පෙන්වන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ දැන් කියලා තියෙනවා මේ 100 හදාගන්න, විනාඩි 5ක් මේ ඇප් එකේ ඉන්න ඕන. ඊට පස්සේ ඔයාලට ඩේලි පොයින්ට් ගන්න පුළුවන්. මෙතනින් claim now දුන්නාට පස්සේ මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. මෙතනින් next දෙන්න. ඊට පස්සේ මේ මැසේජ් එක ස්කිප් කරන්න. ස්කිප් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින්, පෙන්වනවා මැසේජ් එකක්. මෙන්න මේ විදිහට විනාඩි 5ක් ඇප් එකේ හිටියොත් බෝනස් එක හම්බ වෙනවා කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් බෝනස් එක හම්බ වුණා. මෙතන උඩ එහා පැත්තේ තියෙනවා පොයින්ට්ස් කියලා. මෙන්න මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 101ක් තියෙනවා පොයින්ට්ස්. ඒ කියන්නේ යටින් බලා ගන්න පුළුවන්, ඒකේ වටිනාකම ඩොලර් එක දශම නවය දෙකක්. ඒ වගේම ඔයාලට මෙතන යටින් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේ කොයින් එක ලිස්ට් වෙන දිනය 2026 පෙබරවාරි 1. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ කොයින් එක ලිස්ට් වෙනකොට මේ කොයින් එක එකතු කරලා තියාගන්න ඕන නම් අපිට, විත්ඩ්‍රෝ ගන්නකොට සියයට පනහක බෝනස් එකක් එක්කම මේක ගන්න පුළුවන්. ඔයාට මේක සල්ලි හොයන්න පොඩි පොඩි වැඩ කරන්න තියෙන්නේ. පොඩි පොඩි ෂෝට් වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඔයාට සල්ලි හොයන්න පුළුවන්. ඔයාට මේ ස්ක්‍රීන් එකේ පේන වගේ මෙන්න මේ වගේ මේ තියෙන කට්ටිය අප්ලෝඩ් කරපු ෂෝට් වීඩියෝ. ඔයාටත් තියෙන මෙන්න මේ වගේ වීඩියෝ අප්ලෝඩ් කරලා, අතට ගාණක් හොයාගන්න. ඒකට ඔයා කරන්න ඕන ආයි ඔයා ඇකවුන්ට් එක තියෙන තැනට ගිහිල්ලා යටින් බලන්න බලන්න ප්ලස් මාක් එකක් තියෙනවා. මෙන්න මෙතෙන්ට යන්න. මෙතනට ගියාට පස්සේ ඔයා සිලෙක්ට් කරගත්ත වීඩියෝ එක, ඔයා, මං ඔයාලට අන්තිමට කියන්නම් මේ වීඩියෝ එක අන්තිමට කියන්නම් කොහොමද මේ විදිහට වීඩියෝ ගන්න කියලා. මෙන්න වීඩියෝ සිලෙක්ට් කරගෙන ඔයාලට මෙතන යටින් බලා ගන්න පුළුවන්. ඔයාලට ඕන නම් සද්ද නැතුව හරි තියෙන්න දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ ඒ අකුරක් තියෙනවා. එතනින් ඔයාලට මේ වීඩියෝ එකට මොනවා හරි කැප්ෂන් මොනවා හරි ටයිප් කරලා මොනවා හරි දාන්න එතනින් දාන්න පුළුවන්. වීඩියෝ ක්‍රොප් කරන්න පුළුවන්. ඒ වගේම සයිඩ් එක මාරු කරන්න පුළුවන්. ඔයා චේන්ජ් කරගෙන නෙක්ස්ට් දෙන්න. එසේනම් මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතනින් ඔයා ඔයාගේ වීඩියෝ ටයිටල් එකක් දෙන්න. ටයිටල් එකක් දීලා ඔයාලට මෙතනින්ම හැෂ්ටැග් එක්ක, දාන්න පුළුවන් ඔය YouTube එකේ TikTok එකේ අප්ලෝඩ් කරන විදියටම. ඊට පස්සේ මේ වගේ කැමති හැෂ්ටැග් ටිකක් ඔයා මෙතනින් ටයිප් කරගන්න. ඒකෙන් බලන්න පුළුවන් යටින් තියෙනවා add hashtag කියලා. ඔයාලට මෙතනින් බලන්න පුළුවන් ඒගොල්ලෝම දීපු හැෂ්ටැග් ටිකක් තියෙනවා. ඔයාලට මෙතනින් කැමති 15ක් වගේ වීඩියෝ එකට ඇඩ් කරගන්න පුළුවන්. ඊට ඊට පස්සේ මෙතන උඩ තියෙන මේ ඩන් කියන එක දීලා ඔයාට මේ වීඩියෝ ෂෙයා කියන එක ටච් කරලා පෝස්ට් කරන්න පුළුවන්. ඔයාට ටික වෙලාවක් ගියට පස්සේ මේ විදිහට පෝස්ට් එක පබ්ලිෂ් වෙනවා බලා ගන්න පුළුවන්. හරි, මෙන්න මේ වීඩියෝ එක උඩ ක්ලික් කරලා බලන්න ඕන වීඩියෝ අප්ලෝඩ් වෙලාද කියලා බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාට. සමහර කට්ටිය කියනවා මේකට මේ බොරු කියලා. මං ඔයාලට සාක්ෂිත් එක්ක පෙන්නන්නම්. මම මගේ අනිත් ඇකවුන්ට් එක චේන්ජ් වෙනවා. චේන්ජ් වෙලාට පෙන්නන්නම්. මම ඒකටත් අද උදේ තමයි වීඩියෝ මුලින්ම දැම්මේ. මේකට බලමු කොච්චර වීව්ස් ගාණක් තියෙද, මට වීව්ස් ගානට කීයක් හම්බෙලා තියෙද කියලා. හරි, ඔයාලට මේ පේන මගේ අනිත් ඇකවුන්ට් එක නම තියෙනවා ෆනි වර්ල්ඩ් කියලා. ඔයාලට බලා ගන්න පුළුවන්. ෆලෝවර්ස්ලා දෙන්නෙක් ඉන්නවා. ඒ වගේම වීව්ස් 24ක් තියෙනවා. මං ඔයාලට මේ වීඩියෝ එක ගිහිල්ලා පෙන්නන්නම් මං මේ වීඩියෝ එක කීයට අප්ලෝඩ් කරලා තියෙන්නේ කියලා. බලන්න පුළුවන් පැය 4කට කලින්, මේක පැය 6කට කලින්, ඒ වගේම මේක පැය 8කට කලින්. ඒ කියන්නේ අද උදේ තමයි මාත් මුලින්ම දැම්මේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මගේ දැන්ට ටෝටල් එක 0.152 තියෙන ඩොලර්. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ ටෝටල් එක 0.15ක් තියෙනවා. ඔයාලට විත්ඩ්‍රෝ ගන්න ඕන නම් අඩුම මිනිමම් ඩොලර් 10ක් තියෙන්න ඕන. ඊට පස්සේ මෙතන ඩොලර් 10ක් තියෙනම් ඔයාලට යටින් රික්වෙස්ට් පේමන්ට් කරලා ඔයාලට ඩොලර් ටික විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. මං අනිවාර්යෙන් විත්ඩ්‍රෝ ගන්න වීඩියෝ එක ළඟදීම අරන් එන්නම්. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති නේද මේ වීඩියෝ කොහෙන්ද ගන්න කියලා? ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ෆනි වීඩියෝ, ඒ කියන්නේ ෆුට්බෝල්, ක්‍රිකට් වගේ වීඩියෝ ඕන තරම් YouTube එකේ TikTok එකේ තියෙනවා. ඔයා TikTok එකෙන් ඩවුන්ලෝඩ් කරනවා නම් එහෙමම ඩවුන්ලෝඩ් කරන්න එපා. ඒතර වෝටර්මාක් වදින නිසා ඔයා TikTok එකේ වීඩියෝ එක සේව් කරගෙන ඊට පස්සේ Google එකට ගිහිල්ලා TikTok video download කියලා හරි, නැත්තම් Telegram එකේ බොට්ලා ඉන්න ඕන තරම් ඒ වගේ කෙනෙක්ගෙන් හරි ඔයා වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා අප්ලෝඩ් කරගන්න. අප්ලෝඩ් එතකොට ඔයාලා වෝටර්මාක් නැති ක්වොලිටි වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගෙන මේක අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලා මේකට අනිවාර්යෙන් දවසට අඩුම තරමේ වීඩියෝ පහක් හයක්වත් අප්ලෝඩ් කරන්න ඕන. මොකද Facebook, YouTube වල වගේ මේකත් ඒ වගේ තමයි. ඔයා එක වීඩියෝ එකක් අප්ලෝඩ් කරාට ඔයාට වීව්ස් හම්බ වෙන්නේ නෑ. ඔයා මේ ඇකවුන්ට් එකේ හොඳට ඇක්ටිව් මෙම්බර් කෙනෙක් වගේ පේන්න ඕනේ ඒගොල්ලන්ට. එතකොට තමයි ඒ ඇල්ගොරිතම් එකට නෝට් වෙලා හොඳට වීව්ස් යන්නේ. වැඩිපුර වීව්ස් යනවා කියන්නේ ඔයාට වැඩිපුර ගාණක් හොයාගන්නත් පුළුවන්. ඒ වගේම මේකේ රෙෆරල් ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඔයාට මේ ලින්ක් එක කට්ටියට ෂෙයා කරලා ඒකෙනුත් ඔයාට කමිෂන් එකක් හම්බ වෙනවා. ඒකෙනුත් ඔයාට ගාණක් හොයලා විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. එහෙනම් අනිවාර්යෙන් මේ ක්‍රමය try කරලා බලන්න. මේක අනිවාර්යෙන් වැඩ කරන ක්‍රමයක්. ඒ වගේම අනිවාර්යෙන් මේ වගේ තවත් වටිනා වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරන්න, bell icon එක එහා පැත්තේ තියෙන එකත් ක්ලික් කරලා ඕල් දාලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඔයාට මගේ ප්‍රශ්න තියෙනවා නම් නැත්නම් ඔයාගේ අදහස් ඔක්කොම පහළින් කමෙන්ට් කරන්න. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්..